හරි බං, ඉතින් එළම කියලා මං චැනල් එකට ආරාධනා කරනවා මචං. මගේ හොර පොඩ්ඩ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරපන්. මචං මම උඹලට හැමදාම දාන්නේ මොනවාද? හොර ගේම්, හොර ගේම්. අද පොඩ්ඩක් වෙනස් කරා බං. අද මං බස් ගේම් එකක් දාන්න හිටියා. මාත් පොඩ්ඩක් බස් ගේම් එකක් ගහන්නත් ආසයි, බස් එකක් එලවන්නත් ආසයි බං. ඉතින් ගොඩ කාලෙකින් එලෙව්වෙත් නැති හින්දා උඹලට අද බස් ගේම් එකක් දෙනවා. අවුලක් නෑනේ බං. මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් දාවන්න බං. වොච් කොහොම හරි මට මේ වීඩියෝ එක පොඩ්ඩක් බලලා සබ් එකක් දීපන් බං. පොඩ්ඩක් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න මගේ වීඩියෝ එක. උඹලට ඉස්සරහටත් එනවා මේ වගේ වීඩියෝ, මේ වගේ වීඩියෝත් ඕන නම් කියපන්, හොල්මන් ගේමුත් දෙනවා බං. උඹලට ඕන නම් කියපන් බං, බස් ගේම් වීඩියෝත් තියෙනවා. සුපිරි වීඩියෝ ටිකක් මං මේ දවස්වල එඩිට් කරලා තියෙන්නේ. ඕනේ නම් කියන්න, මං බස් ගේම් ටික අනිවාර්යෙන් දෙන්නම්. ඔයගොල්ලෝ මම එඩිට් කරන චැනල් එක, චැනල් එක නෙමෙයි ඇප් එක බං. ඇප් එක දැනගන්න ඕන නම් පල්ලෙහාටත් කමෙන්ට් එකක් දාන්න. ඔය ඇප් එක සුපිරි. මං ඕන නම් ඒ ඇප් එක අඩෝ මේ, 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 මේක යද්දි කලිනුත් මේ බවුසර් එකක් තිබ්බ නේ මෙතන. හරි ඉතින් මං ආයිත් පාරක් කියනවා සබ්ස්ක්‍රයිබ් කරපන්. මොකද හැමෝගේම වීඩියෝ බලනවා විතරයි, වීව්ස් විතරයි වැටෙන්නේ. අපි ලයික් සබ්ස්ක්‍රයිබ් වැටෙන්නේ නෑ. මොකද අලුතෙන් පටන් ගත්ත චැනල් වලට බං සබ්ස්ක්‍රයිබ් වැටෙන්න යනවා මාස ගාණක් විතර. ඒවා ඉතින් පරණ වෙද්දි තමයි සබ්ස්ක්‍රයිබ් ටික හොඳට වැටෙන්නේ. ඉතින් බං මටත් පොඩි උදව්වක් දීපන්. මෙතනින් හැරෙන්න ඕනේ. මටත් උදව්වක් දීපන් බං. මොකද මමත් අලුතෙන් බං පටන් ගත්තේ. අපිත් ඉතින් ආසයි බං ලොකු ලොකු YouTube channel වගේ චුට්ටක් හරි වෙන්න. පොඩ්ඩක් සබ්ස්ක්‍රයිබ් පළවෙනි 1000වත් අපිට මට සම්පූර්ණ කරලා දීපන්. ඒ වගේම අලුතෙන් පටන් ගත්ත අනිත් YouTube channel වල අයටත් එහෙමම තමයි. හරි, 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 හරි. අපි නැවකට නම් ආව කමක් නෑ. අපි පොඩ්ඩක් ආයි හරවන් යම් බං. කොහෙටද? පොඩ්ඩක් තාම මෙහෙ මොනවද තියෙන්නේ කියලා බලලෙමු. අපේ ලොකේෂන් එක නම් මෙතන. ලොකේෂන් එක ඔතන වුණාට බං මට විනාඩි දෙකෙන් දෙකක් තමයි මේ ටික මෙතනට එන්න ගියේ. විනාඩි දෙකක වීඩියෝ එකක් දාන්න බෑනේ බං. එක්ක පහක්වත් තියෙන්න ඕනේ මචං. සාමාන්‍ය වීඩියෝ එකක්. විනාඩි තුනකට වැඩි වෙන්න ඕනේ වීඩියෝ එකක් නම් බං, නැත්නම් ෂෝට්. ෂෝට් අප්ලෝඩ් කරන්න බෑනේ බං. ඉතින් මං පොඩ්ඩක් මේ පැත්තට ගිහිල්ලා විනාඩි 5 වුණ ගමන් ආයෙ මෙතනට එනවා. ඒ කියන්නේ විනාඩි 4න් මෙතන මට ස්ක්‍රීන් එකේ පෙනෙනවා බං විනාඩි 4න් මම එතනට ගිහින් 5 වෙද්දි මෙතනට එනවා මචං. ඒ වගේම තමයි උඹලා ලයික් කරපන්, කමෙන්ට් කරපන්, ෂෙයා කරපන්, පුළුවන් තරම් ෂෙයා කරපන්, සබ්ස්ක්‍රයිබ් පාරක් දීපන්, උදව්වක් දීපන් බං. මොකද්ද බං ඔය සබ්ස්ක්‍රයිබ් බටන් එක නිකන් බං තියෙන්නේ. කුහක වෙන්න එපා, ලෝභ වෙන්න එපා, කම්මැලි වෙන්න එපා. නිකන් තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා දාන්න. ඒ වගේම කමෙන්ට් එකක් දාගෙන යන්න. ඊළඟට බස් ගේම් එකක් එනවා නම් මං කියන්නේ ඔයගොල්ලෝ කැමති නම් මං දානවා හොර පොඩ්ඩ චැනල් එකෙන්. නැත්තම් අලුත් චැනල් එකකුත් මං පටන් ගන්නම්. ඒ කැමති නම් මේ බස් ගේම් එකේ ස්ක්‍රීන් එක කොහොමද? ඒ කියන්නේ මේ එළියද තියෙන්න ඕනේ නැත්තම් මෙන්න මෙහෙම මේ සුප්කානම, ඒ කියන්නේ මෙහෙමද තියෙන්න ඕනේ? පොඩ්ඩක් ඉන්න. මෙහෙමද එලවන්න ඕනේ නැත්තම් මෙහෙමද කියලා මට කියන්න. එතන මං දාන්නම් ඔයගොල්ලන්ට. මේ මොකද්ද මේ මෙතනින් පාක් කරමු. මේකට ගිහිල්ලා අපි යන් අර අරකට ආයි. ඇග්‍රෝ ටෙක්නොලොජි පාක්. අඩෝ මේ මොනවද? Technology park. යකෝ පාක් කියලා මෙතන යන්න බෑද බං? හරි බං, ඉතින් මෙතන විනාඩි 4 වුණා. මං දැන් අතනට යන්න තමයි හදන්නේ ආයි. මේකේ බං අපිට එක එක තැන් තියෙනවා. ඒවට යන්න පුළුවන්. පොඩ්ඩක් ඉඳ බං, මට කලින් බලන්න ඕනේ මචං. මේ පැත්ත නේ බං බලන්න ඕනේ. මට මේ පැත්ත. ඔව්, ඔව්. හරි බං, හරියටම 4:11 ගියා මෙතනට එනකොට. හරි ඉතින් අපි යන් ටක් ගාලා 5 වෙන්න, 5 වෙනකොට අතනට. 5 කියන්නේ මචං මේ ස්ක්‍රීන් එකේ වෙලාව ඈ. වෙලාව කියන්නේ මේ උඹලා බලන වෙලාව නෙමෙයි බං. ස්ක්‍රීන් එකේ වැටෙනවා අපි වීඩියෝ එක කොච්චර තප්පර ගාණක් විනාඩි ගාණක් කරාද කියලා. අන්න ඒ වීඩියෝ එක තමයි. අම්මට හුඩු වෙන වංගුවක් තියෙනවා. මං දැක්කෙත් නෑ බං මේ මෙතන. ඉස්සෙල්ලා දැක්කේ වුණාට දැන් එද්දි හරියට හොයාගන්න බෑ බං වංගුව කොහෙද තියෙන්නේ. ඒ කියන්නේ එහෙම තැන් හොයාගන්නත් පොඩ්ඩක් අමාරුයි. එහෙම තැන් වල මං අනන්තවත් ඔය වතුර වලට වැටලා තියෙනවා බං. වතුර වලට වැටුනහම ඉතින් ගොඩ එන්න ආයි අර දොඹ කරේ වගේ බන්න බන්න මෙන්න මෙතන මෙන්න මේකේ තියෙන්නේ. ඔක් ඔබලා ආයි ඉතින් රීස්ටාර්ට් වෙනවා. නැත්තම් අපිට පුළුවන් සෙටින් වලින් ගිහින් රීස්ටාර්ට් කරගන්න. එච්චර ඕනේ නෑ බං ගානට ගියා නම් ඔක්කොම වැඩ ඉවරයි, වැඩ ඉවරයි. එතකොට ඔය මෙතන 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 මෙතන. උඩින් ගියා වගේ දැන් පොඩ්ඩක්. ඔන්න නෑ ඉතින් බස් හැම එකම හරියට යන්නේ නෑ නේ බං. උඩිනුත් හරි. හරි බං, දැන් ගානට මගේ ස්ක්‍රීන් එකේ 5:20ක් පෙන්නුවා, කමක් නෑ. තප්පර 20ක් පොඩ්ඩක් වරක් වුණා කියලා. අපි ටක් ගාලා ගිහින් අතන පොඩ්ඩක් බලලා එහෙම කරලා එහෙම සීන් එක පොඩ්ඩක් දාගෙන එමු. මං මචං උඹලට විනාඩි 20ක් නම් 20ක් 30ක් නම් 30ක් එහෙම වීඩියෝ දානවා බං. පැය භාගයක් පැයක් වෙන්න පුළුවන්. මං වීඩියෝ දානවා උඹලා බලපන්. මං මේ සතියේ ඊළඟ සතියේ නම් පුළුවන් වෙයි. මේ සතියේ පොඩ්ඩක් මේ වීඩියෝ එක දාන්න නැතුව හිටියේ බං. මම මෙතනට දැම්ම පාක් කරන්නේ නෑ බං. අපි පොඩ්ඩක් හරි බං. ඉතින් මං බස් එකෙන් බැස්ස බං. නෑ නම් තියෙනවා බං. ඒ වුණාට මේක බලන්න යන්න කිසිම විදියක් නෑ. මේ පයින් යනවට වඩා හොඳ නේ. පොඩ්ඩක් බස් එක ස්ටාර්ට් කරන් යමන්. හොඳට සිංගාලා ගිහින් යමු. ඒ සිරා බස් එක ස්ටාර්ට් කරන්න ඔහොම වෙලා යනවද දන්නේ නෑ මේ බං. අපි ඉතින් උඹලා එලවලද කියලා මං දන්නේ නෑ. කොහොම හරි මචං මං නම් එලෙව්වේ නෑ ඔය බස් එක. එතනට යන්න බෑ බං. බෑ බං, බෑ බං, යන්න බෑ. අපි පොඩ්ඩක් ජිම්නාස්ටික් පාරක් දාලා යමු. හරි බං, එහෙනම් ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. හරි බං, ඉතින් දැන් බං මං ගියා..